අපිට පොඩ්ඩක් පෙන්වන්න පුළුවන් හොඳයි පිතිකරුවෙකුගේ කොතනටද වයිඩියෝකස් යවිය යුත්තේ කොයි අයුරින්ද ඒ සඳහා සූදානමට ලක් විය යුත්තේ කියලා ඒක තමයි අපි ඊළඟට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මලින්ද අපි ඒ අපි පොඩ්ඩක් මේ අපි හදාගෙන තියෙනවා මේ පොඩි කෘතිම තනතෙල්ලක් ඒක අපි අපිට පෙන්වන්න පුළුවන් කොහොමද ඔවුන් මේ තත්ත්වය සඳහා වෙලබුනේ සම්මෙ මේක එකන ලසිත් මාලික සර් නුවන් කුලසේකර තමයි මේක ප්‍රචලිත කරන්න පටන් ගත්තේ සාමාන්‍යයෙන් අපි දැන් පිතිකරුවෙක් හැරෙට මේ වගේ ස්ථානයක ක්‍රීඩා කරන්නේ ඔබ දකින්නවා දැන් ගොඩක් වෙලාවට මේ ක්‍රීස් එකෙන්ම අඩියක් විතර ඉස්සරහට අවිල්ලා ඉන්නේ නමුත් දැන් තිල්න තුෂාර සාමාන්‍ය වේග පන්දු යවන්නෙක් හැටියට ඔහු දන්නවා මේ වයිඩ් යෝක කියන කොතනද ගොඩක් අය දන්නා මේ වයිඩ් යෝක කියන නමුත් කොතනද තැන මොකද්ද මේකෙන් වෙන්නේ කියන දේ පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න පුළුවන් නම් ඇත්තටම ඔයා මේ දැන් ඔය ස්ටාන්ස් එකෙන් ඉඳගෙන පොඩ්ඩක් මේ ඕස්ට්‍රම්ස් එකෙන් මෙහෙට පොඩ්ඩක් කකුල ආවත් හරි අපිට එතකොට මේ ක්‍රීස් එකත් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ලොකු වයිට් ක්‍රීස් එක. ඔබ කියන්නේ මේ මේ ඕස්ට්‍රම් එක දෙසට ආවොත් පිටිකරු එළියට ආවොත් මේ විකට්ටුවෙන් එළියට මේ පැත් ඕෆ්සයිඩ් එකට ආවොත් අනිවාර්යයෙන්ම මේ ක්‍රීස් එක යූස් කරන්න පුළුවන්. එතකොට අපිට වයිට් යෝග දාන්න පුළුවන් මෙන්න මේ ඒරියා එකට ප්‍රශ්න නැහැ. මම හිතන්නේ ලෝකේ මේ වෙනකොට ඒ වගේ යොමු කරන්නේ ඩාන් බ්‍රාවෝ එතකොට භුවනේශ්වර් කුමා හොඳට එයාලගේ වේගය 130ක් විතර එයාලා හොඳට ඒක හොඳින්ම ඒ දේ කරනවා මම එක්ස්පීරියන්ස් එකෙන්. ඉතින් මේ ගොඩක් හොඳ 130ට දාන කට්ටිය තමයි මේ වගේ ටැක්ටික්ස් පාවිච්චි කරන්නේ පිතිකරුවන්ට. කියන්නේ ඔබ කියන්නේ 140ට අඩුවෙන් පන්දු යෝයි. ඔව් ගොඩක් කට්ටිය 140න් එහා දාන කට්ටිය බලන්නේ යෝකර් එක මේ මේ මෙතෙන්ට දාන්නයි ස්ලෝ බවුන්සර්ස් එකට ලෙක්කට එව කෙලින් තියන්න තමයි ගොඩක් වෙලාවට බලන්නේ. ඒ වගේම තමයි මේ මේ පිතිකරුවාට මේ ක්‍රීස් එකෙන් ගොඩක් වෙලා අපි දකින්න ඇදෙන ක්‍රීඩා කරද්දී මේ පැත්තට යන්න පුළුවන් සමහර ඉඩ අර ගන්නවා ඒ නිසා මේ යෝක පන්දුව පත්ද කරන ස්ථානය හරිම වැදගත් දැන් තිල්න සදාන් කරේ ගොඩක් ක්‍රීඩකයෝ අපි දකින්න ඇදී මේ ඕස්ටම්ප් එක පැත්තට ගිහලා තමයි ඉන්නේ ඉතින් ඒ වෙලාවට මේ පැපුවා නියුගිනි කණ්ඩායමේ පන්දු යවන්නෝ ඒ යෝකර් එක භාවිතා කරේ නැහැ හරියටම මෙන්න මේ ස්ට්‍රොම් පොසිෂන් එකට තමයි දැන් මේ නිසා පහරවල් එල්ල කරන්න උන්ට හරි ලේසි ඉතින් ඔහු සදාන් කරන්නේ හැම වෙලාවෙම මේ මේ ඒරියා එකම පාවිච්චි කරන්න පුළුවන් වේගපන්දු යවන්නෙක්ට මේ පිතිකරුවා ඕස්තම්බිකට ගිහිල්ලා ඉන්නවනේ අනිවාර්යයෙන්. ඔබ කියන්නේ මලින්ද තිලි මේ අපි වාඩිම් සයිෆුදීන් ඒකම තස්කින් අහමඩ් සහ මුස්තෆිස් රහමාන් මේ තිදෙන හැබැයි මේ ඒ කටයුත්ත යම් ප්‍රමාණයක් හොඳට කරා නමුත් ඔවුන්ට එච්චර අවශ්‍ය වුණේ නැහැ ඔවුන් විකට් වලින් පන්දු යවලා විකට් සියල්ලම ලබා ගත්තා. ඒක වෙනස් කතාවක්. ඔව් ඒ වගේම තමයි ඔවුන්ගේ දඟපන්දු යවන්න දෙන්න. දැන් මේ තරගයේ කලිමුත් පෙන්නවා මෙහෙදි හසන් සහ සකිබ්ගේ පන්දු යවීම. දැන් අපි දක්කනන් අද ඔවුන් මේ කඩු ලබා ගන්න ආකාරය හැම වෙලාවම මේ පිතිකරුවට කොයි වෙලාවෙත් අවස්ථාව දෙන්නේ නැහැ. මේ Tamanට කැමති තැනින් නම් පහරවල් එල්ල ගන්න. දැන් අපි සාමාන්‍යයෙන් ගත්තොත් මේ වගේ තැනක ඉඳන් ගත්තොත් මේ වගේ පහරක් එල්ල කරන්න නම් පන්දුව මේ හරියට තියෙන්න ඕනේ. නමුත් මෙතනදී අපි දැක්ක මේ පිතිකරු ඉදිරියට ආවත් ඔවුන් දෙදෙනාගේම උත්සාහය පන්දුව තවත් එහාට කරනවා පිතිකරුවගේ ළඟට එන්න දෙන්නේ නැමේ මෙන්න මේ ආකාරයට දැවියම් කීපයක්ම සඳහන් වුණා. ඉතින් ඒ තමයි ශකීබ්ගේ තියෙන අත්දැකීම් මේ වගේම මේදි හසන් කියන පන්දු යවන්නන් දෙදෙනාම ඒ ඉතාමත්ම හොඳින් භාවිතා කර ඔවුන්ගේ අත්දැකීම්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.